समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस् सुनन्तु सग्गमुक्कदं धम्मश्रवण कालो अयं बदन्ता धम्मश्रवण कालो अयं बदन्ता धम्मश्रवण कालो अयं बदन्ता। साधु साधु साधु। नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स। नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स। नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स। ගරුතර මහා සංඝරත්නයේ අවසරයි ශ්‍රද්ධාවන්ත පින්වත්නි, බෞද්ධ ගුවන් විදුලියේ ප්‍රඥා ප්‍රදීප මේ වැඩසටහන යටතේ තරුණ දුවල පුතාලා අරමුණු කරගෙන විශේෂ දහම් කතිකාවතක් ලෙසින් පවත්වන මේ ධර්ම දේශනාවෙහි පුණ්‍යවන්ත දායකත්වයෙන් කටයුතු කරන්නේ අද කේ.ජී. නන්දාවති කේ.පී. නේද? කේ.ජී.ද? කේ.ජී. චන්ද්‍රාවති මෑණියන් බොහෝම ශ්‍රද්ධාවන්ත අම්ම කෙනෙක් හැටියට අප්‍රමාණ කැපවීමෙන් යුක්තව තමයි බොහෝම බලාපොරොත්තු තියාගෙන මේ මහා පුණ්‍ය කර්මයට දායක වෙලා තියෙන්නේ. අපි දන්නවා දාන අතුරින් උසස්ම දාණය තමයි මේ මෑණියෝ සිද්ධ කරන්නේ. සබ්බ දානං ධම්ම දානං ජිනාති. සියලු දානයන් අභිභවනය කරමින් ධර්ම දානයේ ජය ගන්නවා. ලැබිච්ච මනුෂ්‍යත්වයෙන් උපරිම ප්‍රයෝජන ගනිමින්. මනුෂ්‍යත්වයේ ලැබිලා තියෙන්නේ පෙරපිනට. ඒ නිසා ශන සම්පත්තියක් ලැබිලා තියෙනවා. ඒ කියන්නේ හොඳට ඇස් දෙක පේනවා, කන් දෙක ඇහෙනවා, ගන්ධ සුවඳ දැනෙනවා, රස දැනෙනවා. අංග විකල නැහැ, මන්ද බුද්ධික නැහැ. මේක පෙරපින. හැබැයි ඒකේ ප්‍රයෝජනෙත් සමහරු දන්නේ නැහැ. නමුත් මේ මෑණියන් ඒක හරි හැටි අවබෝධ කරගෙන දරුවොත් එක්ක එකතු වෙලා බලන්න කොච්චර උදාර මහා පුණ්‍ය කර්මයක්ද මේ කරන්නේ. හැමදාම මතක් කර කර සතුටු වෙන්න පුළුවන්. තව සම්බන්ධ වෙනෝ මේ පින්කමට දායකත්වයෙන් කටයුතු කරනෝ ජේ.එම්. ඉනෝකා නිශාන්ති මහත්මිය සහ චමින්ද පෙරේරා මහත්මයා, ජේ.එම්. අමිල සමින්ද, ජේ.එම්. කරුණාරත්න, ජේ.එම්. ශනින්දු දිනෙල්ක, එල්.ඒ.වී. චන්ද්‍රිකා කුමාරි, මේ සියලු දෙනා මේ දායකත්වය ගන්නවා. නමුත් අම්මගේ මූලිකත්වයෙන් තමයි මේ පින්කම කරන්නේ. ඉතින් අපි පසුව පුණ්‍යානුමෝදනා ආශිර්වාද කිරීම කරමු. එතෙක් බණ පදයකට ඉස්සෙල්ලා අවධානය යොමු කළේ. පින්වතුනි, රටක ඉන්න වැදගත්ම පිරිස තමයි දරු පිරිස.
ඒ නිසා රටක ජීවනාලිය කියලා කිව්වොත් හරි. මොකද දරුවෝ තමයි අපිට තියෙන සම්පත. බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ පුත්තා වත්තු මනුස්සාන. දරුවා තමයි අම්මා කෙනෙකුට තාත්තා කෙනෙකුට ඉන්න හොඳම වස්තුව. ඉතින් රටේ අනාගතය බාරගන්නෙත් මේ තරුණ දුවල පුතාලා. ඒ නිසා ඒ දුවල පුතාලා හොඳ මග ගියොත් විතරයි, යහමගට ආවොත් විතරයි රටක් සුඛිත මුදිත වෙන්නේ. ඒ නිසා අන්න එවන් ගුණගරුක දරු පිරිසක් නිර්මාණය කිරීමේ අපේක්ෂාවෙන් තමයි බෞද්ධ ගුවන් විදුලිය නිරතුරුවම කටයුතු කරන්නේ. පින්වතුනි, අපි අද දවසේ සොයා බලනවා මේ තරුණ දරුවෙකුට තරුණකම එන්නේ මොන වයසේදීද? තරුණකම එන්නේ සමහරව හිතනවා අවුරුදු 16ත් 24ත් අතර කාලය තරුණ කාලයයි කියලා. සමහරව අර්ථකථනය කරනවා අවුරුදු 18ත් 24ත් අතර කාලය තරුණ කාලයයි. හැබැයි තරුණ කියන මේ වචනේ ගැබ්බෙලා තියෙන්නේ ජව සම්පන්නකම, කුසලතාව, හැකියාව, ශක්්‍යතාව. මේ ටික ගොනු වුණාම තමයි මෙතන අපි තරුණ කියලා ගන්න. ඒ නිසා සමහර වයසින් අවුරුදු 16, 17, 18, 24 දක්වා ඉන්න සමහර දරුවෝ තමන්ගේ තරුණකම අවබෝධ කරගන්න නැතුව ඒ අය නිද්‍රාශීලීව ඔය ඉපදුනාට ජීවත් වෙන, අර්ථයකින් තොරව ජීවත් වෙන, තමන්ටත් අනුන්ටත් හිත වැඩ පිණිස කටයුතු නොකරන, තමාගේ හැකියාවෙන් නිර්මාණශීලී යමක් නොකරන, තමාගේ ජවය තේරුම් නොගන්න තරුණ නමින් හඳුන්වන පිරිසකුත් අපි අතර ඉන්නවා. ඉතින් ඒ අය අපට අර ජවය කියන අර්ථයෙන් තරුණකම ගත්තාම අපිට ඒ අය ඒ ගොඩට දාන්න අමාරුයි. සමහරව ඉන්නවා අවුරුදු 40 වෙලත්. පින්නතුනි, තරුණයෙක්සේ කටයුතු කරන, ජව සම්පන්න බව, නිර්මාණශීලී බව, ඒ වගේම ඔවුන් තුල ආධ්‍යාත්මික කුසලතාවයේ එළිදැක්වීම, මේ ආදී දේවල් ගත්තාම අපිට පේනවා ඒ අය අර අවුරුදු 40ක් වුණත් තරුණයෙකුසේ, තරුණියකසේ කටයුතු කරන්නට ක්‍රියාත්මක වෙනවා. ඒ නිසා අපේ තරුණ දුවල පුතාලා තමන්ගේ ජව සම්පන්නකම, තමන්ගේ හැකියාව, තමන්ගේ කුසලතාව හොඳින් තේරුම් අරගෙන ඒ අනුව කටයුතු කරන්නටයි වග බලා ගන්න ඕන. දැන් සමහර අය ඉන්නවා අවුරුදු 16 වෙනකොටම මම දැන් තරුණයි, ඒ නිසා හැඟීම් බරයි, තමන්ගේ ශරීරය තුලත් හෝමෝන ක්‍රියාකාරීත්වය වෙනස් වෙනවා, ඒ නිසා බුද්ධියට වඩා හැඟීම ඉස්මතු වෙමින් කටයුතු කරනවා. ඒ නිසා 16 වුණාම 16 දී තීරණ ගන්න එක ඒ තරම් සුදුසු කියලා අපට කියන්න අමාරුයි. ඒකට විශේෂ චරිතයක් වුණොත් 16 දී උනත් තීරණ ගත්තර කමක් නැහැ. විශේෂ චරිතයක් නෙවෙයි නම් අවුරුදු 16ක් වෙද්දී තනි තීරණ අරන් කටයුතු කරන එක
සුදුසුයි කියලා හිතන්න බෑ. දැන් සිද්ධාර්ථ බෝසත් චරිතය ගත්තොත් උන්වහන්සේ විවාහ ගිවිසගන්නේ අවුරුදු 16 දී. අවුරුදු 29ක් ගිහිගේ හිඳලා 29 වෙනි අවුරුද්දේ තමයි අබිනිෂ්ක්‍රමණය කරන්නේ. එතකොටත් ජවය ශක්තිය තරුණ බව තිබුණා. අවුරුදු 35 දී තමයි බුද්ධත්වයේ ලබන්නේ. එතකොටත් හොඳට ජව සම්පන්න බව තරුණකම තිබුණා. ශාසනයට ඇතුල් වෙච්ච පිරිස බැලුවොත් එහෙම පස්සක තවුසන් ඊළඟට යසකුල පුත්‍රයා ප්‍රධාන පිරිස බද්දවග්ගිය කුමාරවරු උරුවේල කාශ්‍යප නදී කාශ්‍යප ගයා කාශ්‍යප ප්‍රධාන පිරිස ගත්තොත් ඒ අතරේ වැඩිහිටියෝ මහලු අයත් හිටියා. හුඟක්ම වයෝ වෘද්ධය නෙවෙයි වැඩිහිටියෝ හිටියා. නමුත් වැඩි ප්‍රමාණයක් ඒ සසුන්ගත වෙච්ච අය තරුණයෝ. තරුණියන් පසුවනේ එන්නේ. මහා ප්‍රජාපති ගෞතමිය බුදුහාමුදුරන්ගෙන් මේ පැවිද්ද ඉල්ලලා ඊට පස්සේ තමයි මේ බුදුහාමුදුරෝ මේ කාන්තාවන්ට පැවිද්ද දෙන්නේ. එතකොට දැන් එතන තරුණියන් සම්බන්ධ වෙන්නේ පසුව. තරුණ පිරිස තමයි බුදුහාමුදුරොත් තරුණයි පැවිද්ද ලැබුව පිරිසත් තරුණයි. ඒ නිසා කරන්න පුළුවන් වූ සේවාව සුළුපටු එකක් නෙවෙයි. විශාල මෙහෙවරක් කරන්න පුළුවන් වුණා. මොකද තරුණ කාලෙට කවුරුත් කැමති. තරුණ වයසේ ඉන්න දුවල පුතාලත් තමන්ගේ තරුණකමට කැමති. බාහිර සමාජය ගත්තොත් තරුණියන් ඒ වයසේ අයට කැමති. ඒ නිසා අපි හැම වෙලාවෙම හැබැයි හිතන්න ඕන මේ Tamanට තියෙන තරුණකම හැමදාම ඒ විදියට තියෙන්නේ නැහැ. මේ තරුණකම ටික ටික වියකිලා ගිහිල්ලා වයෝවෘද්ධ තත්ත්වයට එනවා. වැඩිහිටියෝ වෙනවා. ඊළඟට වයසට යනවා. ඉතින් මේක මටත් ඔබටත් දැනට තුරුණු වියේ ඉන්න දරුදරියන්ටත් වෙන දෙයක්. එතකොට හිතන්න ඕන අපේ දුවදරුවෝ අපිත් කවදා හරි වයසට යනවා. ඒ නිසා ඒක නොහිතා කටයුතු කිරීම තමයි වැරදි. එතකොට ඒක නොහිතා කටයුතු කිරීමෙන් බොහෝ අවැඩදායී සිද්ධීන් සිද්ධ වෙනවා. තරුණ වයසට මම කිව්වා අපි තුල හැඟීම් උත්සන්න වෙන යුගයක්. දැන් මේ කාලේ අවුරුදු 16 තුරුණු විය වුණාට මා මතක් කළේ අම්මා තාත්තට සම්බන්ධ නොවි තනි තීරණ අවුරුදු 16 දී ගන්න එපා. අපිට හිතෙනවා තරුණ කාලෙට අවුරුදු 16ක් 15 16 17 ඔය වයසේ එනකොට මම තමයි සේරම දන්නේ. මට තමයි ඔක්කොම හැකියාවල් තියෙන්නේ. මම හිතන විදිය තමයි හරියට හරි. අම්මා තාත්තා දන්න දෙයක් නැහැ. අම්මා තාත්තා හැම වෙලාවෙම ඒ තමන්ගේ වයසට අනුව කටයුතු කරනව මිස අපිට ඕන දේවල් අම්මලා තාත්තලා දන්නේ නැහැ. අපේ හැඟීම්, අපේ අදහස් සුදහස්, අපේ සිතුම් පැතුම්, අපේ ආකල්ප ගතිසිරි චර්යා ධර්ම මේවා ඒ අම්මලා තාත්තලාට තේරෙන්නේ නැහැ. ඒක නිසා අහනෝනේ මේ අම්මා දන්නේ නැහැ ඕවා. තාත්තට තේරෙන්නේ නැහැ ඕවා. මේ අපේ යාළුවෝ මෙහෙමයි කියන්නේ කියලා අන්න ඒ වගේ යම් යම් ප්‍රකාශ කරනවා. නමුත් අපි තරුණ දුවල පුතාලට මතක් කරන්නේ දුවේ පුතේ. ඔබ තුරුණු වියටපත් වෙච්ච එක ඇත්ත. හැබැයි සියල්ල දන්නවා කියන හැඟීමෙන් කටයුතු කරන්න එපා. මොකද තාම ඔබට අත්දැකීම් වලින් බහුල කෙනෙක් වෙන්න පුළුවන් උනේ නැහැ.
ඔබ අත්දැකීම් ජීවිතේ ලැබමින් ඉස්සරහට යන අය. අත්දැකීම් වලින් පරිපූර්ණ වෙන්න කලක් යනවා. ඒ නිසා මේ භද්‍ර යවුවන වයස එනකොටම මමයි සියල්ල දන්නේ. මට එක එක්කෙනාට අවවාද කරන්න බෑ. මගේ සිතුම් පැතුම් තමයි නිවැරදි මේව කියලා මෙන්න මේ තැනට එන්න එපා. එහෙම ආවොත් එතන වැරදි. ඒක නිසා තරුණ දරුවෝ මොහොතක් හිතන්න ඕන. දැන් බලන්න මේ අවුරුදු 18 වෙනකොට අර අවුරුදු දෙකක කාලේ අවුරුදු 16 ඉඳලා 18 වෙනකොට එතන තුරුණු විය අර 16ට වඩා වෙනස්. එතකොට ජීවිතේ යම් අත්දැකීම් ක්‍රමයෙන් ලැබෙන කාලේ. යමක් හිතන්න පුළුවන් කාලේ. යම් තීරණයක් ගන්න පුළුවන් කාලේ. අවුරුදු 18 එනකොට. ඒ නිසා අවුරුදු 18 දී තමන්ගේ ජීවිතේ ඔය කාලේ අර ශරීරයේ හෝමෝන ක්‍රියාකාරීත්වය වෙනස් වෙන නිසා හැඟීම් ඇතිවන කාලේ නිසා භද්‍ර යෞවන වයසට ආදරය කියන සංකල්පය එනවා. ඒ නිසා ඒ වගේ ආදර සම්බන්ධකමක් ඇති වුණාම ඒක වරදක් නෙවෙයි. හැබැයි තමන් කවුද? තමන්ගේ අම්මා තාත්තගේ ගෞරවය මොකද්ද? තමන්ට ගැළපෙන තරුණයෙක්ද සම්බන්ධ කරගෙන තියෙන්නේ? තමන්ට ගැළපෙන තරුණියක්ද සම්බන්ධ කරගෙන තියෙන්නේ? මේ ගැන මොහොතක් බලලා හිතලා තමයි ඒ සම්බන්ධතාවය ගොඩනගා ගන්න ඕන. සම්බන්ධතාවය ගොඩනගා ගැනීම වරදක් නෙවෙයි. සම්බන්ධතාවය ගොඩනගා ගන්න ඕන අන්නේ කරුණු පිළිබඳව බුද්ධිමත්ව හිතලා. හැඟීමට විතරක් යට නොවි. හැඟීමට විතරක් යට වුණොත් ඔබ අනිවාර්යෙන්ම අපහසුතාවයට අමාරුවේ වැටෙන එක ස්ථිරයි. අපහසුතාවයටපත් වෙන එක ස්ථිරයි. ඊළඟට අවුරුදු 16 දී මේ වගේ සම්බන්ධකම් පවත්වන්න එපා. මොකද එතකොට තීරණ ගැනීමේ හැකියාව අඩුයි. ඒ නිසා මේවා ගෙදරට හොරෙන් කරන්න ඕනත් නැහැ. දැන් මේ වගේ සම්බන්ධයක් අවුරුදු 18න් පස්සේ ඒ වගේ සම්බන්ධයක් ඇති වුණොත් අම්මා ගොඩක් Tamanට මිත්‍ර නම් යාළු නම් බොහෝ දරුවන්ට අම්මා සමීපයි. ඒ නිසා අම්මට මේක කියන්න ඕන. හංගගෙන උඩු දුවනකන් ඉඳලා හොරෙන් මේ දේවල් කරලා පස්සේ අම්මට හරි තාත්තට හරි අහු වුණාට පස්සේ කියන එක නෙවෙයි කරන්න ඕන. අම්මට තාත්තට කියාගන්න තරම් Taman තුල ශක්තියක් නැත්තම් අම්මට කියන්න ඕන යාළුවෙක් හැටියට අම්මේ මෙන්න මේ වගේ පිරිමි දරුවෙක් වුණත් ගැහණු දරුවෙක් වුණත් මෙන්න මේ වගේ සම්බන්ධයක් මට ඇති වුණා නැත්තම් මං හිතාගෙන ඉන්නවා මේ වගේ ළමයි කතා කළා මේ වගේ ගැහණු ළමයි කතා කළා පිරිමි ළමයි කතා කළා කියලා ඒක අම්මට කියන්න ඕන. අම්මා හිමින්චරේ තාත්තට කියයි. ඒ වගේම අම්මා බලයි විස්තර අහලා දුවගෙන් පුතාගෙන් ඒ දරුවා මොනවද කරන්නේ? ඉගෙන ගන්නවද? ඒ දරුවගේ අම්මා තාත්තා මොකද කරන්නේ? ඒ අය අපට ගැලපෙනවද? අම්මලා තාත්තලා නරක අයද හොඳ අයද? ඒ නිසා ඒව අම්මා බලලා තාත්තා බලලා ඒවට නිර්ණායකයක් දෙයි. ඒවට තීරණයක් දෙයි. ගැලපෙන දෙයක් නම් ඒක අනුමත කරයි. නොගැලපෙන දෙයක් නම් ඒක ප්‍රතික්ෂේප කරයි. හැබැයි එකපාරට කඩා වැදිලා ප්‍රතික්ෂේප කරන්න නෙවෙයි. අම්මා කරුණු අවබෝධ කළ දෙයි පුතේ. ඔයාට තාම ඒකට ගැලපෙන්නේ නැහැ. අපිට ගැලපෙන්නේ නැහැ අය. එහෙම කිව්වොත් ඔබ දෙසරයක් හිතන්න ඕන.
ඒ නිසා මේ අම්මා සමහරවිට අවවාද කළොත් කමක් නැහැ පුතේ මේ වගේ දෙයක් කරගත්තට ඔයා මේ උසස් පෙළක් කරලා ඉන්නකෝ මේ විභාගෙත් කරලා ඉන්නකෝ සම්බන්ධය තිබුණොට කමක් නැහැ ඒකට ඇලිලා ගැලිලා ඉන්නේ නැතුව ඔයා උසස් පෙළත් පාස් වෙන්නකෝ ඊට පස්සේ ඔය කරගන්න පුළුවන් නේ ඒකට අම්මා අවවාදයක් කරයි තාත්තා අවවාදයක් කරයි තාත්තා අවවාද නොකලත් තාත්තත් එක්ක අම්මා කතා කරලා තාත්තගේ අවවාදත් අම්මා කරයි ඒ නිසා තරුණ දුවල පුතාලා මෙන්න මේ කාලයේදී ඊටාම ප්‍රවේශම් වෙන්න ඕන. එහෙම නැත්නම් ඔබේ ජීවිතය අකාලයේ විනාශ වෙනවා. මොකද පුතේ මේ මනුෂ්‍ය ජීවිතය ආයි අපිට ලැබෙවිද දන්නේ නැහැ. ඊටත් වඩා දැන් ඔබට හොඳ තරුණ කාලයක් හම්බ වෙලා තියෙනවා. මේ තරුණ කාලේ වරද්ද ගත්තොත් චරිතයට හානියක් කරගත්තොත් ආයි ජීවිතේටම ඒ හානිය වළක්වන්න ඔබට බෑ. ඔබේ චරිතයට ඔබේ ජීවිතයට කැලලක් ඇති වුණොත් ඒ කැලල මකන්න මොන දෙයකින්වත් බෑ. ඒ නිසා කැලලක් ඇති වුණාට පස්සේ වටා පිටාවේ කතන්දරයක් හැදුනට පස්සේ ඒක නිවැරදි කරන්න ගිහිල්ලා වැඩක් නැහැ. කතන්දරයක් හැදෙන්න කලින් චරිතයට හානියක් වෙන්න කලින් පද කියන්න කලින් එක එක්කිනා ඔබට නිග්‍රහ කරන්න කලින් අම්මට තාත්තට බැනවදින්න කලින් අපේ දුවල පුතාලා බොහෝම හොඳට මේක හිතන්න ඕන. මගේ අම්මා තාත්තා මට කටයුතු කරන්නේ මෙහෙමයි. ඒ නිසා අම්මගේ තාත්තගේ ගෞරවයත් රැකගෙන මේක කරන්න. එහෙම නොවුනොත් එහෙම ඔබේ හානිවන චරිතය නැවතත් හදන්න බෑ. හැදෙන පදය නැවතත් වෙනස් කරන්න බෑ. කැඩුණු මැටි බඳුනක් වීදුරු බඳුනක් ගම් ගාලා අලවල යථා තත්ත්වයට ගන්න බෑ. ඒ නිසා හානිවන ඔබේ චරිතයට නැවතත් පණ දෙන්න බෑ පුතේ. මෙන්න මේක තේරුම් ගන්න ඕන. මේක තේරුම් නොගත්තොත් තමයි මෙතන ගැටලුව වෙන්නේ. ඒ නිසා මා කියන්නේ ඔබේ ජීවිතයේ අවශ්‍යතාවයක් වන ආදරය ඔබට ඕන. ඒකල කරගත්තර කමන්නේ. හැබැයි ඔබ ආදරය නිසා ඔබේ අධ්‍යාපනයේ කඩාකප්පල් වෙනව නම් ඔබේ ජීවිතයට හානි වෙනව නම් ඔබේ යන ඉදිරි ගමනට බාධා වෙනව නම් අම්මා තාත්තට නොවිසිලිවත්ව අම්මා තාත්තා කනගාටුවට දුකටපත් වෙමින් කර කියා ගන්න දෙයක් නැති තත්ත්වයටපත් වෙනව නම් ඔබේ ආදර සම්බන්ධතාවයේ කී දෙනෙක් පීඩාවටපත් කරන දෙයක් වෙනවාද? ඒ නිසා අපේ දුවල පුතාලට කියන්නේ අපි හිතුවක්කාරී වෙන්න එපා. ඔබට ඕනතරම් නිදහස තියෙනවා. හැබැයි හිතුවක්කාරී වෙන්න එපා. මොකද ඒකයි කිව්වේ ඔබ ඇති කරගන්නා ආදර සම්බන්ධයක් තියෙනවා නම් උගාක් දරුවන්ට මේක බලපාන සිද්ධියක් නිසා මම අද මේ කරුණ මතක් කරන්නේ. මේ ආදර සම්බන්ධතාවය ඇති වුණාට ගැටලුවක් නෙවෙයි. එහෙත් Tamanට සුදුසු, Tamanට ගැළපෙන, Tamanගේ අම්මා තාත්තට ගෞරව නොවන, Tamanගේ අධ්‍යාපනය කඩාකප්පල් නොවන, Tamanට චරිතයට හානි නොවන, අනාගතය විනාශ නොවන සම්බන්ධයක් බවට පත් වෙන්න ඕන. අනාගතයේ විනාශ වෙන සම්බන්ධයක් වුණොත් ඒ සම්බන්ධයෙන් හැමදාම පසු තැවෙන්න වෙනවාමයි. අපරාධි මම මේ සම්බන්ධය පටන් ගත්තේ. බලන්න මට අම්මා අච්චර අවවාද කළා. තාත්තා අවවාද කළා. මං ඇහුවේ නැහැ. මං ඇහුවනම් මට මේ දේ වෙන්නේ නැහැ. මෙන්න මේක හිතන්න ඕන. එහෙම හිතුවොත් තමයි ඔබට ඔබේ ජීවිතය සමබර කරගෙන ගෙනියන්න පුළුවන් වෙන්නේ. මොකද්ද සමබර කරගන්නවා කියන්නේ? අධ්‍යාපනයේට බලපෑමක් නැහැ. ඉගෙන ගන්න එක හොඳට කරනවා. චරිතයට හානියක් නැහැ.
සුන්දර චරිතයක් නිර්මාණය වෙනවා. අම්මා තාත්තා පිටු දකින්නේ නැහැ. අම්මා තාත්තගේ ආශිර්වාදයේ යටතේ ඉස්සරහට යනවා. එතකොට අම්මා තාත්තට පුළුවන් ගෙදරට ගෙන්නවලා කතා කරන්න. ඇත්තද ඔයා අපේ දුවත් එක්ක මෙහෙම සම්බන්ධයක් තියෙනවා කියලා අපි දැනගත්තා. ඔයාලගේ අම්මා තාත්තා දන්නවද? ඒ විස්තර අහලා. අන්නෙතෙන්ට එන්න පුළුවන්. හැබැයි සංගවාගෙන මේවා කළොත් අම්මට තාත්තට මේ තීරණ ගන්න බැරි වෙනවා. ඒ නිසා කිසිවක් සංගවන්න එපා. අම්මා යාළුව කරගන්න. අම්මට කියන්න. ඔබේ මේ උසමහත තිබුණයි කියලා මට මගේ අම්මට මගේ තාත්තට කියන්න බෑ කියන හැඟීම ඇති කරගන්න එපා. මට දැන් අම්මගෙන් අවවාද තාත්තගෙන් අවවාද ඕනේ මට තීරණ ගන්න පුළුවන් කියන මෙන්න මේ தත්ත්වයට එන්න එපා. සියල්ල දන්නවා කියන හැඟීමට එන්න එපා. එහෙම ආවොත් අපිට වරදිනවා ස්ථිරයි. ඔබට පස්සේ කල්පනා වෙනවා අවුරුදු 30ක් විතර වෙනකොට ඇත්තටම මම දන්නේ මොනවද? මම අපේ අම්මගෙන් අපේ තාත්තගෙන් අහන්න ඕන නේද කියන හැඟීම ඒ වෙනකොට එනවා. හැබැයි එතකොට වෙන්න ඕන දේවල් වෙලා ඉවරයි. ඒ නිසා තරුණ කාලේ අම්මත් නොරුස්සන තාත්තත් නොරුස්සන කෙනෙක් වෙන්න එපා. මොකද ඒ දෙන්නනේ අපි හදලා වල්ලා පෝෂණය කරලා තින්නේ, අපි ලොකු මහත් කරලා තින්නේ. අපි මේ තැනට ගෙනල්ලා තින්නේ. අන්න එහෙම ඔබ හිතුවොත් තමයි ඔබේ ජීවිතය යහපත් තැනකට ගෙනියන්න පුළුවන් වෙන්නේ. දැන් හිතන්න ඔබ තුරුණු වී අවුරුදු 24ක් 25ක් වෙනකන් දැන් ඔබ අධ්‍යාපනය නිම කළා. සමාජයට රැකියාවක් කරනව වෙන්න පුළුවන්. තාම විවාහ වෙලා නැහැ. හැබැයි මේ ආදර සම්බන්ධතාවය තාම පවතිනවා. ඉදිරියේ දැක්මක් ඇතුව විවාහ වෙන්න බලාපොරොත්තු වෙනවා. තරුණ කාලේ. එතකොට ඒකට ගැළපෙන විදියට දෙදෙනා අතරේ මේ විශ්වාසවන්ත බව ඇතිවන විදියට ඕන ක්‍රියාත්මක වෙන්න. එතකොට ආදරයෙන් පස්සේ විවාහය එනවා. ආදරයෙන් පස්සේ විවාහය එනකොට විවාහ වෙන්නත් ඕන Tamanට ගැළපෙන විදියට. දැන් ඔබ යැපෙන මට්ටමේ ඉන්නවනම් යැපෙන මට්ටමේ කියලා කියන්නේ අම්මයි තාත්තයි හම්බ කරලා දෙන දේවල් වලින් නම් තවම ඔබ ජීවත් වෙන්නේ. අම්මා තාත්තගේ දේවල් නම් කන්නේ බොන්නේ, අඳින්නේ පළඳින්නේ. ඔබ තාම යැපෙන මට්ටමේ ඉන්නේ. ඔබ රැකියාවක් කරන්න පටන් ගත්තට පස්සේ අන්න දැන් ඔබත් උපයන කෙනෙක්. දැන් ඔබට යමක් තියෙනවා. දැන් හම්බ කරන මුදල සමහරට පොඩි මුදලක් වෙන්න පුළුවන්. ස්වයං රැකියාවක් වෙන්න පුළුවන්. රජයේ රැකියාවක් වෙන්න පුළුවන්. පුද්ගලිකංශ රැකියාවක් වෙන්න පුළුවන්. පොඩි ව්‍යාපාරයක් වෙන්න පුළුවන්. මේකට අවතීර්ණ වෙනවා. ඒ හම්බ කරන මුදල අම්මට කියන්න ඕන අම්මේ මම මෙන්න මෙච්චර හම්බ කරාද. මේ මාසෙ මෙච්චර මුදලක් මගේ අතට ආවා. බොරු කියන්නේ නැතුව අවංකව අම්මට කියනවා. අම්මේ මේ ගාන අම්මට. හැබැයි මෙන්න මේ ගාන මං තියාගන්නම්. මගේ එදිනෙදා වියදම් වලට. කවදාවත් අම්මා බනින්නේ දොස් කියන්නේ නැහැ. ස්වභාවය ඒකයි. ඒ නිසා එතකොට යම් මුදලක් හරි හම්බ කරගෙන තැනකට ඇවිල්ලා ඕන විවාහ වෙන්න. නැත්තම් යැපෙන මට්ටමේ ඉඳගෙන අම්මා තාත්තා තාම හරි හම්බ කරලා කන්න බොන්න දෙන්නේ. ඔබ ගැහණු ළමෙක් හරි පිරිමි ළමෙක් හරි අරගෙන ගෙදරට ආවොත් එහෙම ඔබට රස්සාවකුත් නැත්තම් මේ ආදරේ කලාට විවාහ වෙන්න තරම් ඔබ සුදුසුෙක් නෙවෙයි. එහෙම වුණොත් එහෙම ගෙදරට ලොකු බරක්. කොහොමද කන්න බොන්න දෙන්නේ? ඒ නිසා යැපුම් මට්ටමේ ඉඳගෙන විවාහයට යන්න එපා. ඔබට තනියෙන් නැගිටින්න පුළුවන් වෙනකොට විවාහයට යන්න. ඒක තමයි අවශ්‍ය. එතකොට විවාහ වෙනවයි කියන්නේ මොකකටද? දුවල පුතාලා දැනගන්න ඕන. විවාහය කියලා කියන්නේ මේ කායික සම්බන්ධකමකට නෙවෙයි. හුඟක් අය වරදවා එහෙම හිතනවා හැඟීම් වලට යට වෙලා.
විවාහය කියන වචනේ තේරුම දැන් අපේ මුතුන් මිත්ත බලන්න. ඒගොල්ලෝ විවාහ වෙනවා කියලා ඔය පොතක ලියුවේ නැහැ. ලියාපදිංචි කළේ නැහැ. දැන් තමයි ලියාපදිංචි කරන්නේ. ඒක ඔය පිටරටින් ආපු සංකල්පයක් නේ සුද්ධොන්ගේ. ඒ නිසා විවාහය ලියාපදිංචි කරනවා එතෙන්දී දිවුරා පොරොන්දු වෙනවා. අත්තරින් නැහැ කියලා. ඔබ මගේ විවාහක බිරිඳ වශයෙන් විවාහක ස්වාමියා වශයෙන් මා සලකනවා. නිත්‍යානුකූල කියලා පොරොන්දුකුත් වෙනවා. නමුත් දුවේ පුතේ විවාහය කියන්නේ ඔය ලියාපදිංචිට නෙවෙයි. ඒ ලියාපදිංචි කරන්නෙම ඇත්තටම තියෙන බය නිසා. විශ්වාසයක් නැති නිසා. විශ්වාසය තිබුණා නම් ලියාපදිංචි කරන්න ඕනේ නැහනේ. විශ්වාසයක් නැති නිසාම තමයි ලියාපදිංචි කරන්නේ. පස්සේ නඩුවක්වත් දාලා වන්දි මුදලක් හරි ගන්න. ඒකනේ ලියාපදිංචි කරන්නේ. ඒ නිසා ඔබ විවාහය හරියටම හඳුනගන්න. ආදරය කරන කාලේ ආදරය කළා වගේම විවාහය හඳුනගන්න. විවාහය කියලා කියන්නේ තරුණයෙක් හා තරුණියක් අතර ඇතිවන මානසික සම්බන්ධයයි. හොඳට තේරුම් ගන්න. මානසික සම්බන්ධයයි. මේ මානසික සම්බන්ධය නැතුව වෙන මොන සබඳතා තිබුණත් ඇති වැඩක් නැහැ. ඒ නිසා මනසින් දෙන්න බැඳිලා ඉන්න ඕන. එතකොට තමයි දෙන්න කැපවීමෙන් යුක්තව ජීවිතේට මුහුණ දෙමින් ඉස්සරහට යන්නේ. ඒක තමයි අවශ්‍ය. ඒ කැපවීමෙන් යුක්තව ඉදිරියට යන්න අවස්ථාව ලැබෙනවා. ඒ කොහොමද? අර මානසික සම්බන්ධයයි විවාහය කියලා හඳුනා ගත්තොත්. ලෝකේ සමාන චරිත දෙකක් අපට හම්බ වෙන්නේ නැහැ. එක ගෙදර එකම අම්මගේ එකම තාත්තගේ දරුවෝ වුණත් එක එක විදියයි. කවුරුත් එකම වගේ හිතන්නේ නැහැ. එක එක විදියට හිතන්නේ. එතකොට ඔබට මුණ ගැහෙන ආදරවන්තයා හෝ ආදරවන්තිය එහෙම නැත්නම් ස්වාමියා හෝ බිරිඳ දෙන්න එක වගේ කීයටවත් හිතන්නේ නැහැ. සමහර පිරිමි හිතනවා මගේ යටතේම බිරිඳ ඉන්න ඕන. මම තමයි ගෙදර ප්‍රධානියා. මට තමයි සේරම අයිති. ඒ නිසා බිරිඳ අර වහලියක් වගේ අර සේවිකාවක් වගේ ගෙදර වැඩ කරගෙන ඉන්න ඕන. කට හොල්ලන්න බෑ. වරදක් කියන්න බෑ. අඩුපාඩුවක් පෙන්නලා දෙන්න බෑ. එහෙම විවාහ ජීවිතයක් ගෙවන්න බෑ. අර විවාහ වුණු නිසා ඉන්නවට මිස සතුටෙන් විවාහ ජීවිතය ගෙවන්න බෑ. ඒ නිසා ඔබ තේරුම් ගන්න ඕන ස්වාමි භාර්යා දෙන්නාටම තියෙන සමාන අයිතියක්. සමාන වටිනාකම. සමාන බලයක්. එක්කෙනෙක් උසස් එක්කෙනෙක් පහත් නෑ ගෙදරක. දෙන්නම සමානයි. ස්වාමියාත් එකයි බිරිඳත් එකයි. දෙන්නම සමාන වටිනාකම දෙකක් තියෙනවා. එහෙම නැතුව එක්කෙනෙක් උසස් අනිත් එක්කෙන පහත්. මම තමයි ගෙදරට හම්බ කරලා ගෙනත් දෙන්නේ. ඒ නිසා මම තමයි ඔයාව රැකගන්නේ. ඔව් පුරුෂයෙක් තමයි හම්බ කරන්න ඕන. එහෙම නැතුව ගෙදරක ස්වාමියා හම්බ කරන එක විතරයි කරන්නේ. බලන්නකෝ ගෙදරක බිරිඳක් කරන වැඩ කොටස අම්ම කෙනෙක් කරන වැඩ කොටස. උදේ ඉඳලා රෑ වෙනකන් නේ 3 වේලක් ගෙදරම උයලා දෙනවා. මදිද ඒක? නේ තේ ටික හදලා ළඟට ගෙනල්ලා දෙනවා. මදිද ඒක? ගෙදර අතුපතු ගන්නවා. රෙදි ටික හොදලා දෙනවා. නේ මේ සියල්ල ගෙදර කරද්දී පොඩ්ඩ අඩුපාඩු වුණොත් ඔන්න බැන්න. අවලාද කළා, නිඳා කළා, අපහාස කළා. උඹ මගේව කන්නේ. මේ විදියට අන්න එවැනි ස්වභාවයෙන් කටයුතු කරන්න කිසිම අයිතියක් ස්වාමියෙකුට නැහැ. දෙන්නම සමානයි. බිරිඳත් එකයි ස්වාමියාත් එකයි. ඔය දෙන්න එක්කෙනෙක් පහත් එක්කෙනෙක් උසස් කියලා හිතන නිසා තමයි
මේ දෙන්න දෙමහල්ලෝ අතර සම්පූර්ණ විරසක බව ඇති වෙන්නේ. ඒක හදා ගන්න ඕන. එහෙම නොවුනොත් එහෙම හැමදාම gedara ගැටුම්. දෙන්න විවාහ වුණාට පස්සේ දෙන්න අතරේ බුදුහාමුදුරුවෝ පැහැදිලි කරනවා මෙන්න මේ කාරණා හතරෙන් දෙන්න එකිනෙකාට සංග්‍රහ කරගන්න ඕන. තරුණ දරුවෝ විශේෂයෙන් බලන්න. මොනවද මේ කරුණු හතර? ශ්‍රද්ධා, සීල, ත්‍යාග, ප්‍රඥා. මේ කරුණු හතරින් එකිනෙකා සංග්‍රහ කරගන්න ඕන. මොකද්ද ශ්‍රද්ධාව කියන්නේ? පැහැදීම. ස්වාමියා බිරිඳට පැහැදෙන්න ඕන. බිරිඳ ස්වාමියාට පැහැදෙන්න ඕන. ඒක පැහැදීම තිබුණොත් තමයි එතන ගෞරවය තියෙන්නේ. පැහැදීම නැත්තම් ගෞරවයක් නැහැ. හුඟක් පිරිමි හිතන උඹ මට ගෞරව කරන්න ඕන. මම උඹට ගෞරව නොකරට කමන්නේ. අන්න ඒ වගේ වැරදි ආකල්ප තියෙනවා. ඒ නිසා ස්වාමියා බිරිඳටත් ගෞරව කරන්න ඕන. බිරිඳ ස්වාමියාට. බිරිඳගෙන් ගෞරව ලැබෙන්නේ ස්වාමියා බිරිඳට ගෞරව කළා හිටියොත්. ඒ වගේම බිරිඳට ගෞරව ලැබෙන්නේ බිරිඳ ස්වාමියාට ගෞරව කළා හිටියොත්. දෙන්නට ගෞරව කරන්න ඕන. ඒක තමයි පැහැදිනවයි කියන්නේ. එහෙම නැත්තම් මට ගෞරව කරන්න ඕන. මම කියන විදියට ඉන්න ඕන. මගේ අනසක තමයි ගෙදර තියෙන්න ඕන කියන මෙන්න මේ වැරදි ආකල්පය දුවල පුතාලා හිතන්න එපා. ඒ නිසා හුඟක් විවාහ කඩාකප්පල් වෙන්නේ මේ නිසා. හඳුනගන්නේ විවාහ වෙලා සතියයි 2යි මාසයයි හමාරයි. සමහර වෙලාවට වෙඩින් එක ගන්නවා, ෆොටෝස් ගහනවා, ඇල්බම් එක ගෙදර එන්න කලින් දෙන්න වෙන් වෙලා ගිහිල්ලා. ඒ නිසා දැන් ෆොටෝස් ගන්න අය සම්පූර්ණ මුදල ගන්නවා. මොකද ඉතුරු ටික හම්බෙන්න දෙන්න ඉඳීද දන්නේ නැහැ. අන්න ඔය තැනට වැටිලා තියෙන්නේ මේ අන්‍යෝන්‍ය හඳුනා නොගැනීම. අර බුදුහාමුදුරුවෝ කියලා දුන්න කාරණා තමන්ගේ ජීවිතයට එකතු කර නොගැනීම. ඒ නිසා ශ්‍රද්ධාව තියෙනවා. සීලය කියන්නේ විශ්වසනීයත්වය. හැම වෙලාවෙම ස්වාමියා විශ්වාස කරන්න ඕන. ඒ වගේම හැම වෙලාවෙම බිරිඳ විශ්වාස කරන්න ඕන. සැක කටයුතු තැනක් මත උනොත් ඔබේ ජීවිතේ විවාහය එතනින් අවසන් වෙනවා. මේක තේරුම් ගන්න. ඒ නිසා අවිශ්වාසයේ රජේන තත්ත්වයක් ඇති කරගන්න එපා. විශ්වාසවන්ත බව ඇති කරගන්න. විශ්වාසවන්ත බව නැතුව කවදාවත් ඔබ දෙදෙනාගේ ජීවිතය, තරුණ දුවල පුතාලගේ ජීවිතය ගෙනියන්න ඉස්සරහට බෑ. මට මගේ බිරිඳ විතරයි ඉන්නේ, මට මගේ ස්වාමියා විතරයි ඉන්නේ. පිටාය මට සම්බන්ධයි නෙවෙයි. ඒත් ඒ ගනුදෙනු කරන්න. හැබැයි තමන්ගේ විවාහයට බාධා වන විදියට තීරණ ගන්න, කතා කරන්න, hina වෙන්න කිසිදු දෙයකට යොමු වෙන්න එපා. එහෙම වුණොත් එතන මහා ආරවුලක් වෙනවා. අන්න ඒක තමයි සීලය. ත්‍යාග ගුණය කියන්නේ කැපවීම. කැප වෙන්න ඕන. අම්මා තාත්තා වෙනුවෙන් කැප වෙනවා. තාත්තා අම්මා වෙනුවෙන් කැප වෙන්න ඕන. ඒ කියන්නේ ස්වාමියා බිරිඳ වෙනුවෙන් කැප වෙන්න ඕන. බිරිඳ ස්වාමියා වෙනුවෙන් කැප වෙන්න ඕන. මේ කැපවීම අත්‍යවශ්‍යයි. දුවේ පුතේ ඔබේ යුග දිවිය සාර්ථක වෙන්න. ප්‍රඥා 4 වෙනි එක. ප්‍රඥාවන්ත පිටාය නොඑක් කේලම් කියන්න පුළුවන්. බොරු කියන්න පුළුවන්. පද හදන්න පුළුවන්. මේ එකක්වත් ගණන් ගන්න එපා. දෙන්නේ හොඳට ඉන්නවට බාහිර ලෝකෙ කැමති නෑ. ඒ නිසා බුද්ධිමත්ව තීරණ ගන්න ඕන. මේ කාරණා 4න් එකිනෙකාට සලකනවා නම් අන්න ඒ යුග දිවිය අර්ථ සම්පන්න වඩාත් යහපත් යුග දිවියක් බවට පත් වෙනවාට කිසිදු සැකයක් නැහැ. ඒ නිසා තරුණ දුවේ පුතේ ඔබ හිතන්න අපේ ජීවිතය හොඳින් ගත කරොත් තමයි, බෞද්ධ පිළිවෙතකට අනුව ගත කරොත් තමයි ඔබට වාසනාවන්ත ජීවිතයකට, සුඛිත මුදිත ජීවිතයකට හිමිකම් කියන්න පුළුවන් වෙන්නේ. එවැනි තත්ත්වයක් ගොඩනගා ගන්නට මේ දහමේ ඇතුළත් බණපදය
ඔබේ ජීවිතයට මහා ශක්තියක් වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. පින්නතනේ අද මේ උදාරතර ධර්ම දානමේ පුණ්‍ය කර්මයෙහි දායකත්වයෙන් කටයුතු කළේ මා මුලිනුත් මතක් කළා කේ.ජී. චන්ද්‍රාවති මෑණියන්. කොච්චර සතුටු ඇද්ද මේ වගේ පින්කමක් කරාට පස්සේ. අම්මට පෙරම් පුරලා දරුවොත් එකතු වෙලා මොනබුරු මිනිබිරියෝ එකතු වෙලා මේ වගේ පින්කමක් කරනකොට ඒ නිසා අද හුඟක් සන්තෝෂ වෙන්න. මම මේ ශාසනයේ සඳහන් ඉහළම පින්කමකට දායක වුණා. මගේ ජීවිතේ හැමදාම මට මතක් කරගන්න පුළුවන් මේක. බෞද්ධ ගුවන් විදුලිය ඔස්සේ මේ උදාරතර මහා පින්කමක් අපි සිද්ධ කළා කියලා. ඔව් ඒක තමයි ඇත්තටම අවශ්‍ය. ඒ නිසා හැම වෙලාවෙම මේක සිහි කරන්න. ඒ නිසා අම්මගේ ජීවිතේ ඉහළම පින්කමක් කරා කියලා සන්තෝෂ වෙන්න. ඒක තමයි. ඉතින් ලොකු කැපවීමකින් තමයි අම්මා මේ කටයුත්ත කරලා තියෙන්නේ. පොඩ සල්ලි එකතු කරගෙන අපි බෞද්ධයා ගුවන් විදුලියේ මේ වගේ දායකත්වයේ අරගෙන බණක් කරනවා කියන හැඟීමෙන් මේ අපේක්ෂාවෙන් මේ අදිෂ්ඨානයෙන් කටයුතු කළා. ඉතින් අම්මා ඒ අදහස අද ඉෂ්ට වුණා. සන්තෝෂ වෙන්න මම මගේ අදහස ඉෂ්ට කරගත්තා. මට හැමදාම සතුටු වෙන්න පුළුවන්. මගේ දරුවන්ටත් සතුටු වෙන්න පුළුවන්. මගේ මොනුබුරු මිනිබිරියන්ටත් සතුටු වෙන්න පුළුවන්. උදාර පින්කමක් සිද්ධ කළා කියලා. මොකද මේ වගේ කරපු දෙයක් විතරයිනේ අපි අරන් යන්නේ. කොච්චර සල්ලි මිල මුදල් හරියම්බ කරගත්තත් ඒව කිසිවක් ගෙනියන්න බෑ. අතට ගත්ත හැම දොයිතුවක්ම දාලා යනවා. හිතට ගත්ත ටික විතරයි අරන් යන්නේ. ඉතින් ඒ වගේ උදාර පින්කමක් සිද්ධ කළා කියලා සන්තෝෂ වෙන්න. ඒ වගේම ජේ.එම්. ඉනෝකා නිශාන්ති මහත්මිය සහ චමින්ද පෙරේරා මහත්මයා, ඒ වගේම ජේ.එම්. අමිල සමින්ද, ජේ.එම්. කරුණාරත්න, ජේ.එම්. සනිඳු දිනෙල්ක, එල්.ඒ.වී. චන්ද්‍රිකා කුමාරි මේ මහත්මීන් දරුදැරියන් මේ එකතු වෙලා මේ පින්කම සිද්ධ කළා. අපි මූලික වශයෙන් මෑණියන්ට ප්‍රාර්ථනා කරනවා නිදුක් නිරෝගී බව ලැබේවා, දීර්ඝායුෂ වේවා, කාය චිත්ත පීඩාවකින් තොරව කටයුතු කරන්නට මේ උදාර මහා පින්කම හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මියගිය අයගේ නම් සඳහන් කරලා තියෙනවා කේ.ජී. පොඩියප්පුහාමි, එම්.ඒ. පොඩිනෝනා, කේ.ජී. සුමනාවති, කේ.එම්. හීන්බණ්ඩා, සීලවති දෙපාර්ශ්වයේ මියගිය ඥාති සමූහය. මේ අම්මල තාත්තලා මේ කාටත් මේ පින් දෙනවා. ඒ නිසා මේ සියලු දෙනා මේ පින් අරගෙන සුඛිත මුදිත වේවා. ඒ අය ප්‍රාර්ථනීය බෝධියකින් උතුම් අමා මහ නිවනින් සැනසේවා කියලා සාදු කියනවා. අසනීප වී සිටින ස්වාමියා වූ කරුණාරත්න සහ පින්කමේ ප්‍රධාන දායකත්වයේ දරන කේ.ජී. චන්ද්‍රාවති මහත්මියට ඉක්මනින් සුව ප්‍රාර්ථනා කිරීම, අමාශා දියණියට සහ මෙත්මිනි දියණියන්ටද අධ්‍යාපන කටයුතු සාර්ථක කර ගැනීමට ආශිර්වාද කරනවා. ඉතින් ආදරබර ස්වාමි පුත්‍රයා කරුණාරත්න මහත්මයාටත් ඒ වගේම කේ.ජී. චන්ද්‍රාවති මේ දායකත්වයේ ගත් මෑණියන්ටත් ඒ වගේම අමාශා දියණිය සහ මෙත්මිනි දියණිය කියන මිනිබිරිය දෙන්න. ඉතින් ඒ දෙන්නටත් අපි අධ්‍යාපන කටයුතු ਸਰව ප්‍රකාරයෙන් සාර්ථක වේවා කියලා ප්‍රාර්ථනා කරන ඔබ දෙදෙනාටත් නිදුක් නිරෝගී බව ලැබේවා, දීර්ඝායුෂ ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ජේ.එම්. අමිල සමින්ද යන අයගේ ව්‍යාපාර කටයුතු සාර්ථක කර ගැනීම, ජේ.එම්. ඉනෝකා නිශාන්ති සහ චමින්ද පෙරේරා යන අයගේ සියලු අපල දුරු වී සිතන පතන දේ සාර්ථක වීම සඳහා. ඉතින් අපි ප්‍රාර්ථනා කරනවා ජේ.එම්. අමිල සමින්ද මහත්මයාගේ ව්‍යාපාර කටයුතු සාර්ථක වේවා. ඒ වගේම ඉනෝකා නිශාන්ති
මහත්මිය සහ චමින්ද පෙරේරා මහත්මයාගේ සියලු අපල උවදුරු දුරු වෙලා නිදුක් නිරෝගී බව ලැබේවා, දීර්ඝායුෂ වේවා, සිතන පතන දේ සාර්ථක වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ධර්ම ශ්‍රවණය කළ ඔබටත්, දායකත්වයේ ගත් ඔබටත්, ඒ වගේම මේ බණපදයේ ශ්‍රවණය කළ ලක්වැසි ලෝවැසි සියලු දෙනාටම මෙලොව යහපත වේවා, පරලොව සුගතිය වේවා. ඉක්මන් භවයකදී උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ කර ගැනීමටද මේ උදාර මහා පුණ්‍ය කර්මය හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරමු. දෙවියන්ට පින් දෙමු. ආකාශට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං. ආකාශට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාශට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මං පරන්ති. සාදු සාදු සාදු. සදහවතුනි, උසස් මානව ගුණධර්මයන්ගෙන් හිබි සත් ගුණවත් සමාජයක් වෙනුවෙන් බෞද්ධ කුවන් විදුලිය කෙනේන ප්‍රඥා ප්‍රදීප ධර්මදේශනා මාලාවේ මේ සතියේ දේශනාව මෙලෙස නිමාවට පත්වන්නේ. සදහවතුනි, දේශනාව පවත්වා පදහල දෙහිවල නැදිමාන රූපසිංහ මාවතේ පැනසර සදහම් සෙනසුනේහි ප්‍රධාන අනුශාසක ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ හිටපු කතිකාචාර්ය දර්ශනපති පූජනීය මාලිම්බඩ පඤ්ඤාසාර පින්වත් ස්වාමින් වහන්සේට නිදුක් නිරෝගී චිරජීවනයේම සැලසේවා. සාදු සාදු සාදු. ඒ උතුම් වූ ප්‍රාර්ථනාවත් සමගින් යලිත ලබන සතියේත් මීළඟ ප්‍රඥා ප්‍රදීප දේශනාවෙන් ඔබ හමුවන බලාපොරොත්තු වෙන මේ සතියේ දේශනාව මෙලෙස නිමාවට පත්වෙනවා. සුපින්වත් ඔබ හැම දිනාටමත් තෙරුවන් සරණ වේවා.